ආයුබෝවන් ඔයාලා හැමෝටම ඔන්න ඔයාලට සුබම සුබ ආරංචියක් අරගෙන ආවේ. ඔයත් අස්සසුම ප්‍රතිලාභය ලබන කෙනෙක් නම් 2026 අගෝස්තු මාසයට අදාළ අස්සසුම ප්‍රතිලාභ මුදල් මේ වෙද්දි සිස්ටම් පද්ධතිය වෙත ඇතුළත් කරලා තියෙනවා. ඉතින් ඔයාලට සිස්ටම් එකට ඔයාලගේ මුදල ඇතුළත් වෙලාද නැද්ද කියලා බලන්න නම් තාම සිස්ටම් එක තුල ඔයාලට හැකියාවක් නැහැ. ඉදිරියේදී අනිවාර්යෙන් මේ සිස්ටම් අප්ඩේට් එකෙන් පසු ඔයාලට ඔයාලගේ පහුගිය ගනුදෙනු ඒ වගේම ඉස්සරහට වෙන ගනුදෙනු සියල්ල බලා ගැනීමට හැකියාවක් පවතිනවා. ඉතින් මේ දැන් සිස්ටම් එකේ ඔයාලගේ අයිඩෙන්ටි නම්බර් එක ගැහුවට පස්සේ මෙන්න මේ වගේ එකක් තමයි ඔයාලට පෙන්වන්නේ. ඉතින් මේක වැටෙන්නේ ඔයාලා දන්නවනේ පළමු අදියරේ අයගේ ගෙවල් නිරීක්ෂණයට ගිය මාසය පුරාවට අදාළ නිලධාරීන් පැමිණියා. ඉතින් ඒකේ නිල වශයෙන් ප්‍රතිඵල තාම අප්ඩේට් කරලා ඉවර නැහැ. ඉතින් ඒකේ අප්ඩේට් එක වුණාට පස්සේ ඔයාලට ඔයාලගේ සිස්ටම් එක හරහා සියලු දේ බලා ගැනීමට පුළුවන්. ඉතින් බැංකු වලින් තාම මුදල් ලබා ගැනීමට හැකියාවක් නෑ ඔයාලට. හරි, ඉතින් මේ වගේ වැදගත් වීඩියෝ නරඹන්න අපගේ YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙලා ඉන්න කියලා ආදරෙන් මතක් කරනවා. ඉතින් ඒ වගේම මේ වීඩියෝ එකට ලයික් එකක් දාන්න, ඒ වගේම නොදන්න කෙනෙක්ට බලන්න ෂෙයා කරන්න. ඉතින් ආයෙත් කියනවා මුදල් තාම බැංකු වලින් ගන්න බැහැ. තාම සිස්ටම් එක විතර වෙතට ඇතුළත් කරලා විතරයි. මුදල් ගන්න පුළුවන් 14.